සුබ දවසක් මගේ යාළුවෝ හැමෝටම. අදත් මං පැල ටිකක් ගෙනාවා. බලමු ඒකේ තියෙන පැල මොනවද කියලා. මේ තියෙන්නේ ස්වීට් ලෙනින් මලක්. ඒ මල නම් දැන් ටිකක් පර වෙලා කට් මුල් දාලා තියෙනවා. කට් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ස්වීට් ලෙනින් කියන්නේ හරිම ඉක්මනින් පැල ගොඩාක් දාන පැලයක්. ඉතින් ඔයාලට පුළුවන් ස්වීට් ලෙනින් ගොඩාක් හදාගන්න. මේ තියෙන්නේ තවත් ස්වීට් ලෙනින් පොහොට්ටුවකුත් එක්ක තියෙන පැලයක්. ඒකෙත් කට් මුල් දාලා තියෙනවා. ඔයාලට ඒකත් කට් කරගන්න පුළුවන්. මේ තියෙන්නේ සීඩ් පැලයක්. රතු පාටින් මල් හැදිලා කෙමිය සුදු පාට හුරු කෙමියක් තමයි එයාගේ තියෙන්නේ. එයා සීඩ් එක්කෙනෙක්. මේ තියෙන්නේ දම් පාටින් මල් හැදෙන පියුරිනෝ පැලයක්. ඉතින් මෙතන තියෙනවා පැල හතරක්. මේ පැල හතර මං ඔයාලට 1450කට දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් WhatsApp number එකට මැසේජ් එකක් හරි කෝල් එකක් හරි දෙන්න. 077 9 54 1 1 3 8 077 9 54 1 1 3 8. දිවයිනේ ඕනෑම ප්‍රදේශයකට කුරියර් පහසුකම් තියෙනවා. ඉතින් ඔයාලා මේ පැකේජ් එක ඔයාලගේ කරගන්න කැමති නම් මට කතා කරන්න. ඉතින් ඔයාලට ගොඩාක් ස්තුතියි.